ඔබගේ තිබෙන ගැටලුවලට විසඳුමක් ලබා ගත හැකි. ප්‍රශ්නකාරී තත්ත්වයන් මඟහරවා ගත හැකි. දියුණු වීමට අදහස් සිතුවිලි තිබුණත් එම තත්ත්වයන් මඟහැරී ගිය. දුෂ්කරම කාලයන් වල නිමාවක් දකිමින් සාර්ථකත්වයක් කරා ළඟා විය හැකි. ඉදිරි මාස කිහිපය තුළ ඔබගේ දියුණුවේ මාර්ගය සලසා ගැනීම සඳහා දැන්වත් උත්සාහයක් ගන්න. වැඩ කටයුතු වලට ආරම්භයක් දෙන්න. යම් ස්ථාවරත්වයක් කරා ළඟා වීමට උත්සාහ ගන්න. තිබුණු මානසික පීඩනයන් හා ශාරීරික අපහසුතාවයන් මඟහරවා ගැනීමට උනන්දු වන්න. මේ මැයි මාසය ඔබගේ තිබුණු බාධක කම්කටොලු මැඩ පවත්වා ගැනීම සඳහා යටපත් කර ගැනීම සඳහා සුදුසුම මාසය වේවි. ඔබ ඇතැම් කර්ම ශක්තීන් විඳ දරා ගත්තා. ඒවාට විසඳුම් සොයාගත්තා. එහෙත් මෙම කාලය තුළදී සුදුසුම විසඳුම් සොයාගත හැකි වේවි.